අද අපේ අලුත් වීඩියෝවට. අද අපි යනවා සිංගප්පූරුවේ එයාපෝට් එක ඇතුළේ තියෙනවා ඉන්ඩෝ වෝටර්ෆෝල් එක බලන්න. මේකට කියන්නේ චෙවෙල් කියලා. තියෙන්නේ ටර්මිනල් 1 එකේ. සිංගප්පූරුවේ ටර්මිනල් 3ක් තියෙනවා. සාමාන්‍යයෙන් අපේ මේ ශ්‍රී ලංකන් එයාලයින් නම් එන්නේ ටර්මිනල් 3 එකට. ඔයාලා සිංගප්පූරු එයාලයින් එකක් හරි සමහර විට එයා ඒෂියා තියෙනවා. එතකොට මැලේසියන් එයාලයින් එයාලා ටර්මිනල් 1 එකට එනවා. එහෙම ටර්මිනල් 1 එකට එන ෆ්ලයිට් කෙනෙක් එක්කෙනෙක්ට නම් මේක ලේසියෙන් බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඉතින් ඒත් ඔයාලට එළියට ඇවිල්ලා අපව ගිහිල්ලා මේ චෙවෙල් එක බලන්න පුළුවන්කම තියෙනවා. ඒතර මේක සිංගප්පූරු එයාපෝට් එක ඇතුලේ තියෙන ඉන්ඩෝ වෝටර්ෆෝල් එකක්. ඒ කියන්නේ දිය ඇල්ලක්. මාර ලස්සනයි. මේකට 2019 බෙස්ට් ආකිටෙක් අවෝඩ් එකේ ජූරි සම්මානයක් පවා හම්බුණා මේ නිර්මාණයට. ඉතින් මේක මාරම ලස්සනයි. ඔයාලා සිංගප්පූරුවේ හැමෝම කෙනෙක් හැමෝම වගේ මම දැකලා තියෙනවා. ගිහින් බලලා වීඩියෝස් එහෙම දාලා තියෙනවා, ෆොටෝස් ගන්නවා. ඉතින් මේක සිංගප්පූරුව මේ වැඩේ කරන්නේ ඇත්තටම මේ ආකර්ෂණය දිනා ගන්න තමයි. මොකද මෙයාලගේ මේ සිංගප්පූරු එයාපෝට් එක ඇවිල්ලා නිකන් හබ් එකක් වගේ. ඒ කියන්නේ මේකෙන් ගොඩාක් කට්ටිය පැසෙන්ජර්ස්ලා ට්‍රාන්සැක්ෂන් ගන්නවා. ඒ කියන්නේ හුඟක් කට්ටිය නිව්සීලන්ත යන කට්ටිය, ඕස්ට්‍රේලියා, ජපාන්, කොරියා හුඟක් කට්ටිය මෙහෙට ඇවිල්ලා ට්‍රාන්සැක්ෂන් අරන් තමයි යන්නේ. ඉතින් මේ සිංගප්පූරු එයාපෝට් එකේ ගොඩාක් පැසෙන්ජර්ස්ලා ඉන්නවා. ඉතින් මේක ඇවිල්ලා විසිට් එක කියන්නේ මෙයාලගේ අර ආකර්ෂණීය දිනාගන්න කරපු වැඩක් වගේ දෙයක් තමයි ලොකු වියදමක් දාලා දැන් ඔයාලට ඔය පේන්නේ ඒක. ඉතින් මේක ඇත්තටම මේ පටන් ගත්තේ 2013 මේ ප්‍රයිම් මිනිස්ටර් නිදහස් දවසේ කතාවේදී කියනවා මෙහෙම දෙයක් අපි කරන්න යනවා. මෙහෙම දෙයක් අපි කරනවා මේ වගේ ආකර්ෂණීය දිනාගන්න පැසෙන්ජර්ස්ලාගේ කියන්නේ විසිටින් පීපල්ස් ටික වැඩි කරගන්න. කියන්නේ විසිටර්ස්ලා වැඩි කරගන්න මේ සිංගප්පූරුවට මෙයාලා මේ වගේ දෙයක් මේ කරන්න යනවා කියලා. මොකද ඒ වෙනකොට වර්ල්ඩ් නම්බර් 1 එයාපෝට් එකක් විදිහට සිංගප්පූරුවේ තමයි පත් වෙලා තිබ්බේ. ඉතින් මේ වගේ මොහොතක තමයි මෙයාලා මේ තීරණය අරගත්තේ. නිදහස් දවසේ කතාවේදී කියනවා මේ දේ කරනවා කියලා 2013. ඊට පස්සේ 2019 ඔක්තෝබර් මාසේ මෙයාලා මේක ඕපන් කරනවා මෙන්න මේ විදිහට. ඉතින් මේක ඇතුළේ ඇත්තටම වර්ගඩි 1,30,000කට වැඩි 1,30,000කට වැඩි වර්ගඩි ප්‍රමාණයක තියෙන 1,00,000 වර්ගඩි 1,00,000 ගානකට වඩා තියෙන මේ භූමි ප්‍රමාණයක තියෙන එකක් මේක. ඉතින් ඇත්තටම මේක යටි බලුවම මාර ලස්සනයි. දැන් ඔයාලට ඔය පේන්නේ ඒක ඇතුළේ. ඉතින් බලන්න මේක ඇතුළේ මේ ටර්මිනල් 1 එකේ කියන්නේ ටර්මිනල් 1 ඩිපාචර් එකෙන් අපිට යන්න ලේසි. ඩිපාචර් එකෙන් ගිහින් බැලුවොත් එහෙම ඇතුළේ එතන අපිට තියෙනවා යන්න එස්කලේටර්. දැන් ඔයාලා ඔය වීඩියෝ එක බලනකොට දකින්න ඇති යන පාර. මේක බස් අවෝඩ් එකක් ගත්ත. ඒ කියන්නේ ජූරිය සම්මානයක් ගත්ත නිර්මාණයක්. ඔයාලා බලන්නකෝ. ඕකේ මැදින් ස්කයි ට්‍රේන් එක යනවා. ওই ස්කයි ට්‍රේන් යන වීඩියෝ එකත් මම ඔයාලට අවසානයේ ඇටච් කරලා තියෙනවා. ඉතින් මේ ජොවෙල් එක ඇතුලේ ඇත්තටම මේ ගාඩන්ස් මාර ගාඩන්ස් ගොඩක් තියෙන්නේ. ඇත්තටම මේ ඔයාලට හිතා ගන්න පුළුවන්. ඒතකොට ඇයි මෙයාලා බස් ආකිටෙක් අවෝඩ් සෙරමනි එකේ ජූරිය සම්මානයක් පවා ගත්තේ ඇයි කියලා. එහෙම සම්මානයක් ගත්ත නිර්මාණයක් තමයි මේ. ඉතින් මේ ප්‍රයිම් මිනිස්ටර් 2013 කිව්වට පස්සේ අපි මේ වැඩේ කරනවා කියලා මෙයාලා 2019 දී මේක ඕපන් කරා. 2019 ඔක්තෝබර් මාසේ වර්ගඩි 1,30,000කට වඩා ප්‍රමාණයක වැඩි මේක. ඉතින් මේක ඇත්තටම සුපිරිම නිර්මාණයක්. එහෙම කිව්වොත් ඇත්තටම මේක ආකර්ෂණය වැඩි. ඔයාලා කියන්නේ මේ මම දැක්ක මෙයාලගේ මෙහි නිවුස් වල දානවා මේකට දවසකට 3,00,000ක් පැසෙන්ජර්ස්ලා. ඒ කියන්නේ මේක බලන්න දවසකට 3,00,000කට වඩා පැසෙන්ජර්ස්ලා එනවලු. ඒතකොට හිතන්නකො දවසකට 3,00,000ක විතර පැසෙන්ජර්ස්ලා මේ ජොවෙල් එක බලනවා කියන්නේ මේ දියැල්ල බලන්න එනවා කියන්නේ මෙයාලගේ ඒතකොට ඉන්කම් එක කොහොමද කියලා. මේක තනිකර මේ සිංගප්පූරු එයාපෝට් එක කියන්නේ තනිකරම හබ් එකක්. මෙයාලා ඒක ෆියුචර් ප්ලෑන් තියන් තමයි කරපු දෙය.
ඒකයි මේ සිංගප්පූරුව පහුගිය 2023 world number 1 එයාපෝට් එක විදියට පත් වෙනවා මේ ජුවෙල් එකත් එක්ක සිංගප්පූර් එක. හැබැයි 2024 වෙනකොට ඒක වෙනස් වෙලා තියෙනවා. මම හිතන්නේ ඒක දැන් කුවේට් තමයි තියෙන්නේ මේ world number 1 විදියට. මේක ඒත් දෙවනි ස්ථානයේ මේ සිංගප්පූර් එයාපෝට් එක තියෙනවා. ඉතින් මේක ඇතුලේ shopping malls තියෙනවා. එතකොට hotels තියෙනවා. එතකොට 300කට වඩා අධික shops තියෙනවා. ඒ කියන්නේ 300කට එහාගේ shops ගොඩක්. ඔයාලට આવුත් මේකේ මාර shops ගොඩක් තියෙන්නේ බලන්න පුළුවන්. ඔයාලට shopping කරන්න පුළුවන්. කෑම කඩ එතකොට කඩවල් තියෙනවා මේක ඇතුලේ. මේක ඇත්තටම සුපිරිම නිර්මාණයක් ඒ අතින් කිව්වොත්. ඔයාලා මේක බලන්න යනවා නම් යන්න ඕනේ ඇත්තටම හවසක. හවසක කියන්නේ හවස 5:00 වගේ පස්සේ පුළුවන් නම් යනවා නම් බලන්න. ඒක ඔයාලට එතකොට මේ වගේ ලයිට් ෂෝ එකකුත් ඔයාලා බලා ගන්න පුළුවන්. ඔයාලා උදේක ගියොත් මේ ලයිට් ෂෝ එක නෑ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් නැත්තේ නෑ. හොඳට ඇවිදලා කරලා එන්න පුළුවන්. හැබැයි මම නම් රෙකමන්ඩ් කරන්නේ ඔයාලා හවස යන්න. ඒ කියන්නේ නෝමල් තියෙන වෙලාවට මේක ෆ්ලයිට් එක මේක ෆ්ලයිට් වලට දාගන්න පුළුවන් නම් ගොඩක් වෙලාවට මෙහෙට 5:00 වගේ එන්න 6ට වගේ එන්න 5:00 වගේ වුණොත් මෙයාලට ගිහිල්ලා සාමාන්‍ය තියෙන විදියටම බලලා ඊට පස්සේ හවස 6:00 7න් පස්සේ මෙයාලා ලයිට් ෂෝස් පටන් ගන්නවා 7න් පස්සේ වගේ. එතකොට ඔයාලට ඒ ලයිට් ෂෝස් එකත් මේක බලන්න පුළුවන්. ඔයාලා ගොඩාක් රෑ වෙලාවට මේක බලනවා නම් මාර ලස්සනයි. ඇතුලේ ඇවිදින්න තැන් තියෙනවා, ගාඩන්ස් තියෙනවා, ඔයාලා කන්න බොන්න ගන්න හැමතැනම තියෙනවා, shops තියෙනවා 300කට වැඩි. ඉතින් ඒ හින්දා කිසි ප්‍රශ්නකුත් නැහැ. මේක බලන්න ඕන නිර්මාණයක් ඇතුලේ. ඇත්තටම මේ මාරම ලයිට් ඔයාලා ඒක බැලුවහම ඒ වතුර වැටෙන විදිහ ඔයාලට ඔය පේන විදිහට මේ ඒක තනිකරම ලයිට්ස් එක තමයි මෙයාලා ඩිසයින් කරලා තියෙන්නේ. ඒ වගේ පුදුම සුපිරිම ඩිසයින් එකක් හිතා ගන්න අමාරු එකක්. මාර ලස්සනයි. ඉතින් මේ වගේ ආකර්ෂණීය දිනාගත්ත මේ වගේ ඩිසයින් ආකර්ෂණීය දිනාගත්ත කරපු ඩිසයින් එකක් හින්දා තමයි සිංගප්පූරුව අදටත් number 1 world එක world best airport එක විදිහට 2003 පත් වුණේ 2024 second place එක තියෙනවා. ඉතින් ඒ වගේ බලනකොට ඉතින් මේක ඇත්තටම සුපිරිම නිර්මාණයක්. අපි දන්නේ අපේ ලංකාව කවදා වගේ මේ තැනකටපත් වේද කියලා. මොකද ලංකාවෙත් මේ තරම්ම නෙමෙයි අපි කියන්නේ. අපිට පුළුවන් විදිහට අපේ විසිටර්ස්ලාගේ ආකර්ෂණය දිනා ගන්න පුළුවන් විදිහට අපිට අපේ රට හදාගන්න පුළුවන් අඩුම එයාපෝට් එක චුට්ටක් මේව කරලා ටිකක් ලස්සනට එහෙම. මොකද මම මේ මගේ යාළුවෝ ඉන්නවා. එයාලා ඉන්දියාවට යන්න ලංකාවට ට්‍රාන්සැක්ෂන් අරන් යනවා. එහෙම හුඟක් කට්ටිය ඉන්නවා. එතකොට ඒ කියන්නේ එයාලගේ ෆ්ලයිට්ස් අඩු. ඒ කියන්නේ එයාලගෙන ඉන්දියන් එයාලයින්ස් වලට වඩා ශ්‍රී ලංකන් එයාලයින්ස් හොඳයි කියලා. මැලේසියන් එයාලයින්ස් වලට වඩා ශ්‍රී ලංකන් එයාලයින්ස් හොඳයි කියනවා. ඉතින් මෙයාලා මෙහි අර ලංකාවට ඇවිල්ලා එහෙම යන කට්ටිය ඉන්නවා. මේ මම අනන්තවත් මේ දැකලා තියෙනවා. එයාලා ශ්‍රී ලංකන් එයාලයින්ස් තෝරගන්නවා ඉන්දියාවට යන්න. ඒතකොට ඉන්දියාවෙන් ඉඳන් එනකොට සමහරු ලංකාවට ඇවිල්ලා එහෙම ට්‍රාන්සැක්ෂන් අරන් යනවා. ඉතින් අපේ එයාපෝට් එකත් මේ වගේ තැනකට ආවනම් අපිට ඒතකොට හම්බෙන විදේශ විනිමය හරි වැඩි කරගන්න පුළුවන්. ඇත්තටම මේ වගේ වෙලාවක අපිට ඒ දේවල් තමයි ඕනේ. ඉතින් අපි හිතනවා අපේ රටෙත් මේ වගේ නිර්මාණශීලී දේවල් කරගන්න පුළුවන් නම් අපිට සෑහෙන්ට වටිනවා. සෑහෙන්ට අපේ රටත් අපිට දියුණු කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ මේ දේවල් තමයි අපිටත් ඕනේ. ඔයාලත් ඇවිල්ලා බලන්න. ඔයාලට ඇවිල්ලා අරගෙන මේ එක්ස්පීරියන්ස් එක විඳලාම බලන්න ඕන. එතකොට තීරෙයි මම මේ කිව්ව කතාව ඇත්තද බොරුද කියලා. සිංගප්පූරුව ඇවිල්ලා දවසක සිංගප්පූරුව එයාපෝට් එකේ ඇවිදලා බැලුවොත් එහෙම ඔයාලට තීරෙයි අපේ රටවල තියෙන එයාපෝට් එකේ මෙහි තියෙන එයාපෝට්ස් වලයි අතර වෙනස. ඔයාලට දැන් කියන්න පුළුවන් අපි සංවර්ධනය වෙමින් එනවා. සිංගප්පූරුව සංවර්ධනය වෙලා තියෙන සල්ලි ගොඩක් කියන. හැබැයි හොඳට මතක තියාගන්න සිංගප්පූරුව ඇති උනේ ලංකාවට පස්සේ නිර්මාණය උනේ ලංකාවට පස්සේ. ලංකාවේ යුද්ධයක් තිබ්බ තමයි මේ යුද්ධයක් තිබ්බා. හැබැයි යුද්ධෙන් පස්සේ වුණත් අපේ පාලකයෝ රාකෑම් ටික පාලකයෝ විතරයි නෙමෙයි අපේ මිනිස්සුන්ගේ තියෙන ඔය නසලානි වැඩ හොරාකෑම් ටික නැති වුණා නම් අපේ රටත් මීට වඩා ලස්සන වෙනවා. ඇත්තටම ලස්සන වෙනවා මීට වඩා
අපිට හොඳ තැනක එන්න තිබ්බයි බයි අපේ මිනිස්සුන්ගේ පාලකයන්ගේ කිසිම උනන්දුවක් නැහැ අපේ රට දියුණු කරගන්න. ඒකයි මෙච්චර මේ මිනිස්සු ගොඩක් අපේ රටින් පිට යන්නේ. මම හිතන්නේ මම දැක්කා අපේ ලංකාවේ නිවුස් වලට දාලා තියෙනවා මේ සෑහෙන පිරිසක් රටින් එළියට යනවා දැන් තරුණියෝ. ඒතකොට ලංකාවේ ඇතුලේ ඉතිරි වෙන තාරුණ්‍ය අඩුයි. දැන් තාරුණ්‍ය ගොඩක් ඉන්නේ රටින් පිට. ඉතින් අපිට මුගක් යැපෙන්නේ මේ විදේශ විනිමය එන එක. ඒ කියන්නේ රටවල් වල වැඩ කරන කට්ටිය සල්ලි වන එක. එතකොට මේ විසිටර්ස්ලා ටූරිසම් එකෙන් තමයි ඒ දෙකෙන්ම තමයි අපේ ගොඩාක්ම සල්ලි හම්බෙන්නේ. ඉතින් අපි දැනගන්න ඕන අපේ රටේ ටූරිසම් වැඩි කරගන්න, ඒ මිනිස්සුන්ගේ ආකර්ෂණය තියාගන්න. ඒ අතින් යන වෙන තැන තමයි ලංකාවේ එයාපෝට් එක. පුළුවන් නම් අඩුම ගානේ අපේ ඔය ලංකාවේ එයාපෝට් එකේ තියෙන කාක්කන්ගේ සෙල්ලමවත් නතර කරා නම් ඇති. ඔයාලා දොන්තර දැකලා ඇති ලංකාවේ එළියට එනකොට ඩියුටි ෆ්‍රී එකේ ඉන්න කාක්කෝඩනේ නිකමට එන්න පුළුවන්. බලෙන් ඇතුළට ඇදලා ගන්න. ඒ වගේ මෙහි වුණාට ඔයාලා කවදා හරි ඇවිල්ලා බලන්න සිංගප්පූරු එයාපෝට් එකේ එහෙමද කියලා. Tamanට ඕන දෙයක් Tamanට ඕන විදිහට ගිහින් තෝරලා අරගන්න පුළුවන්. කවුරුත් පස්සෙන් එන්නේ නැහැ. හැබැයි අපි එහෙමද නැහැ නේද? අන්න ඒක දේවල් තමයි අපිට වැරදුන තැන. මේ වගේ ඉතින් හිතන්නකො 2013 කියලා 2019 මේක ඕපන් කරන්න එයාලා මොන තරම් සැලසුමක් තිබ්බද? අපේ ලංකාවේ එහෙම කරන්න පුළුවන් නෑනේ. ඒ හැම දෙයකටම ඉතින් හේතුවක් අපි දන්නවා. අපිට හිතලා මතලා තීරණය කරන කාලයක් ඉස්සරහට එනවා. මම ඔයාලගෙන් ඉල්ලන්නේ දැන් ඉස්සරහට අපේ රටේ තීරණය අපි ගන්න ඕන. මේ වගේ දේවල් ඔයාලා දැන් ওই වීඩියෝ එක බලලා යන අතරේ මම මේ දේවල් කියන්නේ ඔයාලට එතකොට වැටෙයි. ඔයාලට එතකොට තේරෙයි මේ මොකද්ද මම මේ කියන්නේ කියලා. මේ බලන්න මේම තැන පාර ලස්සනයි ලයිටින්ස් දාලා. ඉතින් මේ වගේ තැනකට අපිට ලංකාව ගේන්න නම් අපි ටූරිසම් හදන්න නම් අඩුම ගානේ අපේ එයාපෝට් එකවත් අපි හරියට හදන්න ඕන. ඔයාලට දැන්ට තීරණ ඇති එක කොහොමද තියෙන්නේ කියලා. ලංකාවේ එයාපෝට් එකට ආව කට්ටිය විදියට මේක තනිකරම එළියට බැස්ස වෙලා එයාපෝට් එකෙන් එළියට ආවෙලා ඉඳන් සිගරට් එක ඉල්ල පව අඬනෙවුන් ඉන්නේ ලංකාවේ. එහෙම එයාපෝට් එකක්. ටැක්සි වලට කැමරා ගන්න සෙට් එකක් ඉන්නේ. ඉතින් මේ දේවල්වත් අඩුම කරලා මේ වගේ සාමාන්‍යයෙන් මම නම් කියන්නේ විදේශ කියන්නේ විසිටර්ස්ලාගේ ආකර්ෂණය දිනා ගන්න ඕන දේවල් ටිකක් කරන්න ඕන අපි. එහෙම අපි දන්නවා අපිට සල්ලි නෑ. හැබැයි එහෙම කියා හිටියොත් අපි යන්නේ හැමදාම එකම තැන. සල්ලි නැත්තේ නෑ. අපේ සල්ලි හොරා කාලා තියෙන්නේ. ඉතින් ඉස්සරහට ඔයාලට තීරණයක් ගන්න හම්බෙයි. ඔයාලම හිතලා බලන්න මේ වගේ දේවල් දකින්නකොට ඇයි අපිට මේ දේවල් නැත්තේ? ඇයි අපේ රටවල් මෙහෙම කරන්න බැරි? මේ රටවල් කොහොමද වෙන්නේ? මොකද අපිට පස්සේ හැදුන රට මෙච්චර දිනුලා තියෙනවා නේද? ඇයි අපිට නිවුන්න බැරි කියලා. ඉතින් එහෙනම් ඔයාලට හිතන්න යමක් ඉතුරු කරලා මම අද මේ වීඩියෝ එක ඉවර කරනවා. පේනවා නේද ඔයාලට මේ ලයිට්ස් එක්ක යන මේ ස්කයි ට්‍රේන් එක. ඕක තමයි මේ තියෙන ඩිපාච් ඒ කියන්නේ මේ ටර්මිනස් 4 යන්න තියෙන ස්කයි ට්‍රේන් එක. බලන්නකෝ ඒ අතරේ යනවා මාර ලස්සනයි. දවසක මේ අත්දැකීම විඳලා බලන්න. ඉතින් අපිටත් අපේ ලංකාවෙත් මේ වගේ දෙයක් කරන්න පුළුවන් වෙන්න කියලා හැමදාම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාලට ඉස්සරහට තීරණයක් ගන්නත් අවස්ථාවක් ලැබෙයි. ඒ අවස්ථාවේදී හොඳ තීරණ අරගන්න අපි අපේ රට දියුණු කරගන්න මේ වගේ අඩුම තරමේ අපේ එයාපෝට් එකත් අපි හදා ගන්න ඕන. එහෙනම් ඔයාලට ජයම වේවා. ඉස්සරහට හොඳ තීරණ ගන්න පුළුවන්. හොඳ කාලයක් උදා වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.